රුවන් බැල්ල මේ තරඟයට එද්දී උදෙන්ම කිව්වා කුසලානය ගෙනාවේ අපි, කුසලානය අනිවාර්යෙන්ම අපි අරගෙන යනවා කියලා. හැබැයි ඔබ දක්ෂ වුණා කුසලානයක් කෙසේ හෝ අරගෙන යන්න. ඒ ඔබට ලැබෙන අනුශූරතාවය දිනා ගන්නා රුවන්වැල්ල කණ්ඩායමේ නායකයාට අපි ආරාධනා කරනවා එන්න කියලා. මෙන්න අනුශූරතාවය, අනුශූරතාවය. කෑ ගහලා හයියෙන් අපුඩියක් ගහමු සියලු දෙනාම. ප්‍රබල පන්දු යැවීමක්, ප්‍රබල පිතිකරණයක්. රුවන්වැල්ල අවිස්සාවැල්ල පරාජයට පත් කරමින් අද දවසේ අවසන් තරගයට සුදුසුකම් ලැබුණා. හොඳ අපුඩියක් ගහමු සියලු දෙනාම. බොහොම ස්තුතියි. නායකයාට ආරාධනා කරනවා එන්න කියලා. නායකයාට ආරාධනා කරනවා. මේකත් ෆොටෝ එකක් ගන්න කවුරු හරි ඉදිරිපත් වෙනවා. රයිට්, බොහොම ස්තුතියි. රුවන්වැල්ලේ නායකයාට මං ආරාධනා කරනවා ගොඩක් එන්න කියලා. රයිට්, ඔබ කිව්වා හරියටම හරි. අපි කුසලානය ගෙනාව කුසලානයක් අරගෙන යනවා කියලා. මං හිතන්නේ මේ ජයග්‍රහණය පිටුපස මේ කණ්ඩායම විතරක් නෙවෙයි. ඔබේ ශාඛාවෙන් ඔබේ පවුල් වල අය ගොඩක් අය ඉන්න ඇති. ඒ අයට මොකද කියන්න තියෙන්නේ? ඇත්තටම ශාඛාවේ අද සියලු දෙනාම ඇවිල්ලා ඉන්නවා. ඒගොල්ලෝ සෑහෙන සපෝට් එකක් දුන්නා. මේ ඒ සපෝට් එකට අපි මේ දෙයක් කරා කියලා හිතෙනවා. මේ ඉතින් අපි කුසලානයක් ගෙනියන්න ආවා. කුසලානයක් කොහොමද ගත්තා. ඉතින් සතුටුයි ගොඩක්. හොඳ අප්පුඩියක් ගහමු සියලු දෙනාම. අනුශූරතාවය රුවන්වැල්ල ශාඛාවට. එහෙමනම්.